Adobe Illustrator Photoshop සහ Fiverr මුල සිට ඉතාමත් සරලව කියලා දෙන වීඩියෝ සීරීස් එකේ හතරවෙනි වීඩියෝ එක තමයි මේක. ඔයා මුලින්ම මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ සීරීස් එකේ කලින් දාපු වීඩියෝස් තුනමත් බලලා ඉන්න. මේ වීඩියෝ එක මම කියලා දෙන්න යන්නේ tools ගැන. ඊට කලින් channel එක subscribe කරලා bell icon එකත් අනිවාර්යෙන් click කරලා තියාගන්න. right මුලින්ම මම ඔයාලට කියලා දෙන්න යන්නේ selection tool එක ගැන. selection tool එකේ මූලික වශයෙන් වෙන්නේ මේ විදිහට object select කරගන්න එක. ඊට අමතරව තව වැඩ ගොඩක් තියෙනවා. මම ඒ ඔක්කොම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට lazy වෙන්න ඕන නිසා ellipse object 6ක් මම ඇඳගත්තා. මුලින්ම මේකෙන් මේ විදිහට object එකින් එක select කරගන්න පුළුවන්. ඊට අමතරව මේ විදිහට අපිට අවශ්‍ය object එක මේ විදිහට select කරලා අවශ්‍ය තැනට මේ විදිහට drag කරලා drop කරන්න පුළුවන්. ඒ වගේම object කිහිපයක් වුණත් මේ විදිහට select කරලා අපිට අවශ්‍ය තැනට drag කරලා drop කරගන්න පුළුවන්. ඒ වගේම අපි මේ විදිහට object එකක් උඩ click කරලා මේ විදිහට select කරගත්තාම ඒ object එක වටේට මේ විදිහට box එකක් පෙන්නනවා. ඒ box එකෙන් අපිට පුළුවන් මේ විදිහට හතර පැත්තෙන් අල්ලලා size එක අඩු වැඩි කරගන්න. මම ඔයාලට ඒක තව ටිකක් පැහැදිලි කරන්නම්. මේ විදිහට object එක select කරලා දකුණු පැත්තේ යටම side එකට අපි cursor එක ගෙනියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඊතලයක් පෙන්නනවා. අපි ඊතලයම click කරගෙන outside එකට දැම්මම මේ විදිහට object එක ලොකු වෙනවා. ඒ වගේම මේ විදිහට inside එකට කරපුවාම මේ object එක පොඩි වෙනවා. මම ඔයාලට selection tool එක සහ alignments භාවිතා කරගෙන පොඩි trick එකක් කියලා දෙන්නම් example එකක් විදිහට. අපි දෙමු design එක කරගද්දි මේ විදිහට ellipse තුනක් අරගෙන ඒ ellipse තුනම එක උඩ එක තියාගන්න ඕන කිසිම alignments අවුලක් නොවි. ඒ කියන්නේ එක object එකක්වත් දශමකින්වත් කොහෙටවත් වෙනස් වෙන්න බෑ. 100%ක් හරියටම center වෙලා තියෙන්න ඕන. අපි ඒක normal විදිහට කරලා බලමු. right ඔයාලට පේනවා ඇති මේක alignments දශමයටම center වෙලා නැහැ. ඒ කියන්නේ අපි ඒක normal කරද්දි ඒ වැඩේ අසාර්ථකයි. දැන් අපි බලමු කොහොමද alignments භාවිතා කරගෙන මේක හරියටම center කරගන්නේ කියලා දශමයක්වත් වෙනස් නොවි. මම selection tool එක අරගෙන මේ විදිහට object තුනම select කරගන්නවා. ඊට පස්සේ උඩ control bar එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන horizontal align center කියලා තියෙනවා. මම ඒක click කරගන්නවා සහ ඊට දකුණු පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් vertical align center කියලා තියෙනවා. මම ඒකත් click කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර normal කරන්න ගිය වැඩේ මේ දෙක භාවිතා කරගෙන අපිට හරියටම alignments දශමයක්වත් වෙනස් නොවි කරගන්න පුළුවන් වුණා කියලා. මේ විදිහට ඔයාලට පුළුවන් selection tool එක භාවිතා කරනවා වගේම alignments උත් භාවිතා කරගෙන ඔයාලගේ design එක තව ටිකක් quality කරගන්න. ඊළඟට අපි බලමු direct selection tool එක ගැන. මම මෙතන direct selection tool එක select කරගන්නවා. මේ direct selection tool එකේදී පුළුවන් අපි හඳින object එක හැඩය වෙනස් කරගන්න. මේ විදිහට object එක select කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති හතර පැත්තේ nodes හතරක් තියෙනවා. මේ nodes වලින් මේ විදිහට ඇදලා අපිට අවශ්‍ය විදිහට object එක වෙනස් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මේ nodes select කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් node එකට දෙපැත්තෙන් line දෙකක් හැදෙනවා. මේ විදිහට line දෙකක් භාවිතා කරගෙන අපිට අවශ්‍ය ආකාරයට අපේ object එක වෙනස් කරගන්න පුළුවන්. මේක ගැන ඔයාලට තවදුරටත් පැහැදිලි වෙන්න මම direct selection tool එක භාවිතා කරගෙන example එක විදිහට location icon එක හදලා පෙන්නන්න. right මම මේ විදිහට රවුමක් ඇඳ ගන්නවා. ඊට පස්සේ direct selection tool එක අරගෙන මේ විදිහට ඒ object එකේ යටම node එකෙන් අල්ලලා පහළට චුට්ටක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම අර කලින් ඔයාලට කියලා දුන්න lines වලින් අල්ලලා මේ විදිහට ඇතුළට කරගන්නවා lines දෙකම. ඊට පස්සේ මේ හදාගත්ත object එකේ මැදට තව රවුමක් දාගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත object එකයි මැදට දාගත්ත රවුමයි දෙකම select කරගෙන මැදට දාගත්ත රවුම කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ යටට shadow එක දාගත්තාම අපේ location icon එක හදලා ඉවරයි. ඉතින් මේ විදිහට direct selection tool එක භාවිත කරගෙන ඉතාමත් ලේසියෙන් අපිට අවශ්‍ය icons object ඕන විදිහකට හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම ගැටලු තියෙනවා නම් ඒවත් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකෙන් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලා නොදන්න හැමදේම වීඩියෝස් වලින් කියලා දෙන්නම්. description එකේ මගේ socials වල links තියෙනවා. ඒවත් අනිවාර්යෙන් ගිහලා follow කරලා touch එකේ ඉන්න. මොකද මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඒ හැම එකකටම update එකක් දෙනවා. ඊළඟ වීඩියෝ එකේ මම අනිත් tools ගැන කියලා දෙන්නම්. ඊළඟ step එකෙන් හම්බ වෙනකම් කට්ටියටම good luck.